අයිබෝවන් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Visual Basic තුල පාවිච්චි කරන if කියන ස්ටේට්මන්ට් එක පිළිබඳව. ඔයාලා දැනටමත් if ස්ටේට්මන්ට් එක පිළිබඳව දන්නව ඇති. විවිධ programming language වල if කියන ස්ටේට්මන්ට් එක පාවිච්චි කරනවා. එතකොට මේ if කියන එක ඔයාලට මතක ඇති Microsoft Excel තුලදී if කියන ෆන්ක්ෂන් එකක් පාවිච්චි වෙනවා. මේකත් ඒ වගේම එකක්. අපි බලමු Visual Basic තුල කොහොමද if කියන එක පාවිච්චි වෙන්නේ කියලා. මම පුංචි ප්‍රෝග්‍රෑම් එකක් මේ විදිහට හදා ගන්නවා. මේකට මම යොදා ගන්නවා ලේබල් එකකුයි බටන් එකකුයි. ලේබල් එකයි බටන් එකයි විතරයි මම යොදා ගන්නවා. මම ඔයාලට පළවෙනි වීඩියෝ එකේදී කතා කරා මේවා හරියට නම් කරගන්න ඕනේ කියලා. මම මෙතනදී නමක් දෙනවා. VPN click කියලා. ඊට පස්සේ මේකේ string එක එහෙම නැත්නම් text එක මම වෙනස් කරගන්නවා. click කියලා. label එකට මට පෙන්වන්න ඕනේ result කියලා. ඒක වෙනස් කරගත්තා. ඊට පස්සේ label එකේ නම මම දෙනවා LBL result කියලා. හරි. දැන් මම මේක කෝඩ් කරන්න යනවා. මම මේ බටන් එක උඩ දෙපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට කෝඩ් එකට එනවා අපිට. හරි. මම මෙන්න මෙහෙම වැඩක් කරනවා. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා variables පිළිබඳව. මම මෙතනින් variable එකක් හදා ගන්නම්. මෙන්න මෙහෙම variable එකක්. මම මේකට දෙනවා dim කියලා දාලා num as integer කියලා. මේකට මම value එකක් assign කරගන්නවා 100යි කියලා. හරි. 100යි. ඊට පස්සේ මම කරන්නේ දේ තමයි result එකක් මේකෙන් ගන්නවා if කියන statement එක පාවිච්චි කරලා. if කියන statement එක පාවිච්චි කරලා result එකක් ගන්නයි හදන්නේ. ඒ කොහොමද වෙන්නේ? if කියන function එක Microsoft Visual Basic තුල පාවිච්චි වෙන්නේ මෙන්න මෙහෙම. if කියලා අපිට මේ විදිහට යොදා ගන්න පුළුවන්. if කියලා යොදාගෙන මෙතන අපිට දෙන්න පුළුවන් මෙන්න මේ num කියන variable එක. මම ගන්නවා num කියන variable එක. ඊට පස්සේ මොකද කරන්නේ? සමානයිද කියලා බලන්න. සමානයිද කියලා බලන්නේ 100ට. හරිද? ඊළඟට මම දෙනවා then. මම මේක ටයිප් කරලා කියන then කියලා දෙනවා. ඊට පස්සේ enter එකක් ගහලා මම මෙතනට දෙනවා මොකද්ද? LBL result කියන label එකේ text එකට print කරලා දෙන්න. මොකද්ද print කරන්න ඕනේ? good කියලා. තේරුණාද වැඩි? මොකද්ද මේ කරේ කියලා. හොඳට බලන්න මෙතන. මම variable එකක් හදාගත්තා num කියලා. ඒ num කියන එකේ data type එක integer එක. එතකොට ඒකට මම assign කරගත්තා 100 කියන value එක. ඊට පස්සේ මම check කරලා බලනවා මේ if එකකින් කරන්නේ check කරලා බලන එක. check කරලා තමයි බලන්නේ. මොකද්ද check කරලා බලන්නේ? if කියලා කියන්නේ num කියන variable එක 100ට සමානයි නම්. මෙන්න මෙතන අදහස ඒක. num කියන variable එක 100ට සමානයි නම්. තේරුණාද කියන්නේ? num කියන variable එක 100ට සමානයි නම්. සමානයි නම්. මොකද්ද වෙන්න ඕනේ? then එහෙමනම් ආයි බලන්න num කියන variable එක 100ට සමානයි නම් ඊට පස්සේ කරන්නලු මොකද්ද? lbl result.text කියන එකට good කියලා print කරන්න කියලා කියනවා. මම හිතන්නේ තේරෙන්නේ නැති. num කියන variable එක 100ට සමානයි නම් මෙන්න මේ result කියන label එකට good කියලා print කරන්න කියලා තියෙනවා. හරිද? අපි දැන් මේක run කරලා බලමු. මොකද වෙන්නේ කියලා. මම මෙතන click කියන බටන් එක බලමු. click over. good. ඇයි මේක මෙහෙම වෙන්නේ? හේතුව තමයි අපි check කරලා බැලුවේ num කියන variable එක 100ට සමානයිද කියලා බැලුවා. ඇත්තටම 100ට සමානයි මේ num කියන variable එක තියෙනවා. ඒකේ value එක 100යි. එතකොට අපිට කිසිම ගැටලුවක් නැතුව good කියන එක print කරගන්න පුළුවන් වෙලා තියෙනවා.
හරිද? හරි. අපි මෙහෙම බලමු. මම මේකට දෙනවා 50යි කියලා. 50යි කියලා දීලා මම මේක රන් කරලා පෙන්නන්නම්. දැන් ක්ලික් කියන බටන් එක මම මේකට ක්ලික් කරනවා. දැන් මොකක්වත් print වෙනවද? print වෙන්නේ නැහැ. ඇයි හේතුව? ඔයාලට උත්තරයක් එන්න ඕනේ. හේතුව ඇයි? අපි මෙන්න මෙතන if කියන එකේ check කරලා බලන්නේ නම් කියන variable එක 100ට සමානයිද කියලා. 100ට සමානයි නම් මෙන්න මේක print කරන්න. මොකද්ද? lbl result.text කියන එකට good කියන වචනේ print කරන්න කියලා. අපි කියනවා. එතකොට දැන් මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙතන දීලා තියෙන්නේ 50 කියන එක value එකක් විදිහට නම් කියන variable එකට. එතකොට මොකද වෙන්නේ? මෙතනදී check කරලා බලනවා නම් කියන variable එකේ value එක 100ට සමානයිද කියලා. මෙන්න බැලුවා. මෙතන 50යි තියෙන්නේ. එහෙනම් සමාන නැහැ. එහෙනම් යාට මේක print කරන්න විදියක් නැහැ. good කියලා print කරන්න විදියක් නැහැ. එහෙනම් කොහොමද අපි මේක print කරන්නේ? මේක print කරන්න මේ if එකටම තව කෑල්ලක් අපිට යොදන්න පුළුවන්. මම stop කරගන්නවා. stop කරගෙන තව කොටසක් යොදන්න පුළුවන් මේ විදිහට else කියලා. හරිද? else කියලා යොදලා මම කරන්නේ මෙන්න මේකම කොපියක් කරගෙන මෙතන දාලා මෙතනම දානවා bad කියලා. හරිද? දැන් මේකේ තේරුම මොකද්ද? දැන් බලන්න. නම් කියන variable එකේ value එක 100ට සමානයිද කියලා බලන්න. හරිද? ආයෙ බලන්න. නම් කියන variable එකේ තියෙන value එක 100ට සමානයිද කියලා බලනවා. එහෙම සමානයි නම් හරිද? ඊට පස්සේ කරන්න කියලා කියනවා lbl result.text කියන එකට good කියන එක print කරන්න කියලා. එහෙම නැත්නම් අපි කිව්වොත් එහෙම මෙන්න මෙතන result කියන label එකේ good කියලා print කරන්න කියලා කියනවා. else එකෙන් මොකද්ද කරන්නේ? මේක මෙහෙම වෙන්නේ නැත්තම් ඒ කියන්නේ නම් කියන variable එකේ value එක 100ට සමාන වෙන්නේ නැත්තම් මෙතනදි කියන්නේ මොකද්ද? මෙතනදි කියන්නේ නම් කියන variable එකේ value එක 100ට සමානයි නම් ඊට පස්සේ මෙන්න මේ label එකේ good කියලා print කරන්න. හරිද? ඒ ටික තේරෙනවනේ. else කියන්නේ එහෙම වෙන්නේ නැත්තම් මෙන්න මේ result කියන label එක තුල bad කියලා print කරන්න කියලා කියනවා. හරි. දැන් මෙතන 50යි කියලානේ දාලා තියෙන්නේ. ඔයාලා මේක run කරන්න කලින් උත්තරේ කියන්න බලන්න. මොකද්ද උත්තරේ එන්නේ? මම හිතනවා ඔයාලට උත්තරයක් එයි කියලා. මෙතනට එන උත්තරේ මොකද්ද? අනිවාර්යෙන් print වෙන්න ඕනේ bad කියන එක. ඒකට හේතුව මොකද? නම් කියන variable එකේ value එක 100යි නෙවෙයි 50යි. 100යි නම් මේක print වෙනවා. 100 නෙවෙයි නම් bad කියලා print වෙනවා. අපි මේක run කරලා බලමු. හරියට මේක වෙනවද කියලා? හරි මේ බලන්න. මම මේක ක්ලික් කරන්න බලන්න bad කියලා ඇවිල්ලා තියෙනවා. දැන් මේක close කරලා මම ආයෙ මේකට 100 දාන්න. 100 දාලා run කරලා බලමු. ක්ලික් කරපුවාම good කියලා ඇවිල්ලා තියෙනවා. මම හිතනවා ඔයාලට මේ if කියන statement එක හොඳට තේරෙන්න ඇති කියලා. ඉතින් Microsoft Visual Basic පිළිබඳව මේ වගේ දේවල් දැනගන්න thingEve YouTube channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඔයාලා හැම දිනකටම සුබ දවසක්.